අඩේ ආන් අර අද එන විදිය බලහන්කෝ අද නත්තල්නේ. අඩේ ගහලා කරටි කැඩෙන්න. ඒ බෝතලෙත් අතේ තියෙනවා ඈ. යන්න බලන්න. යන්. අඩේ අද උඹට නත්තල්නේ ගහලා නේද කරටි කැඩෙන්නම. ඒ බෝතලෙත් තියෙනවා බං තව. අඩේ උඹට නම් සරුයි වගේ නේ ඈ. නත්තල් නත්තල් නෙවෙයි යකෝ, මට හොඳටම කෙලවිලා තියෙන්නේ. ඒ රස්සාවකුත් නෑ. ඒකටත් කෙලවුණා. උඹලට හරි ආතල් මට නට්ටම්. උඹලට නත්තල් මට නට්ටම්. නේ පලයන් බයි යන්න. කොහෙද යන්නේ ඇත්තටම උඹලා? ඇයි බං උඹ දන්නේ නැද්ද බං උදාරයා ක්‍රිස්තියානිනේ බං. අර උන්ගේ දිහා අද රෑ කෑමකට එන්න කිව්වා. මේ මුටත් කියලා තියෙන්නේ බං, තොට කිව්වේ නැද්ද බං? ඈ? ඈ? ඌ මට කිව්වේ නෑනේ බං. දැන් මේ උඹලා යනවයි මත් යනවා. හරිද? මට බඩු පොඩ්ඩක් තව තියෙනවා බොන්න. ඒක බිව්වා මං ගියා. උඹටත් ඕනේද? උඹට කියලා නෑනේ බං ඌ. උඹ බං ගියාම හානවනේ බං. උඹ කනවනේ බං මල පෙරේතයා වගේ. ඒක හින්දා ඌ කියන්නේ නැතුව ඇති. ඌ කියන්න කැමති නැතුව ඇති. ගිහිලා යන්න බෑ බං. උඹ බොන හින්දා තමයි උඹට එන්නත් එපා කියන්නේ. උඹට කියලා නෑනේ. හරි නෑ එහෙම. අපි යන්නම්. ඈ? අවුලක් ගන්න එපා. බොන්න බැරි නම් උඹ නිකන් ඉඳන්. ඒ වුණාට මං උදාරයා මට කිව්වේ නැතුණාට මම එනවා. ඇවිල්ලා කනවා ඉඳන්කෝ. ඒ වුණාට මම වැඩි කන්නේ නෑ. චුට්ටයි. යන්. හරි එහෙනම් අපි යනවා. උඹ එනවා නම් වරෙන්. මේක තමයි. අප්පට ඉතින් උඹලා ආවද බං? අපේ තාත්තා කෑම හදනවා. උඹලා දෙන්න විතරද ආවේ? වෙන කවුරුත් ආවේ නෑනේ. අර බඩජාරි එහෙම ආවේ නැද්ද? නෑ නෑ බං. අර එනකොට අර බේබද්දත් හම්බුණා බං. ඌ එහෙම ඇණයක් බං. ඌත් තාන් එනවා කිව්වේ ඈ. රෑ වෙලා එනවා කිව්වේ. අපි දන්නේ නෑ. අපි නම් කිව්වේ නෑ. ඌත් එනවා කිව්වද? ඕක ආවොත් ඔක්කොම කනවා බං. අපි නම් නැති වෙයි. ඕක එන බඩජාරියත් එක්කනේ බං. අම්මා බඩු මත් වෙනවා ඈ. අයියෝ අරු ඇවිල්ලානේ බං.